අද අපි කතා කරමු කොහොමද text to speech එකක් හදාගන්නේ කියලා. මොකද්ද මේ text to speech එකක් කියන්නේ? අපි text එකක් type කරාම AI එකක් හරහා අපේ text එක voice එකක් විදිහට හදලා දෙන එක තමයි text to speech එකක් කියන්නේ. අපි මේකට පාවිච්චි කරන්නේ Windows downloadable software එකක් නෙමෙයි, website එකක්. ඉතින් අපි මේ ඔක්කොම වීඩියෝ එකට ගිහින් බලමු. ඔයා මුලින්ම එන්න ඕන මෙන්න මේ play.ht කියන වෙබ්සයිට් එකට. අපි මේකේ ඉන්ටර්ෆේස් එක ගැන කතා කරන්න කලින් මුලින්ම මේකේ plans ටික ගැන කතා කරලිමු. ඔයාලට පේනවා ඇති මෙතන බිලින් වලට ගියාම අපි ඉන්න free plan එකේ voice characters 12500ක් තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. හැබැයි අපිට මේක කමර්ෂල් වැඩවලට යූස් කරන්න හැකියාවක් නැහැ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ $31 ප්ලෑන් එකේ මිලියන 3කටත් වඩා වොයිස් කැරක්ටර්ස් තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම කමර්ෂල් වැඩවලටත් යූස් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තව $79ට වගේම කස්ටම් ප්ලෑන්ස් එහෙමත් අපිට ලබා ගන්න පුළුවන්. හැබැයි අපි ෆ්‍රී ප්ලෑන් එකෙන් උපරිම වැඩක් ගමු. දැන් අපි කතා කරමු මේකේ ඉන්ටර්ෆේස් එක ගැන. ඔයා මෙතන create new file කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මෙතන උඩම දින play ht 2.0 beta කියන icon එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ ඉන්ටර්ෆේස් එක හරිම සරලයි. ඒ වගේම හරිම user friendly. ඉතින් ඔයාලට මෙන්න මෙතන ක්ලික් කරගත්තාම අපේ voice character එක change කරන්න පුළුවන්. මේකේ default select කරලා තියෙන්නේ මෙන්න මේ සාරා කියන voice එක. අපි කලින් බලපු ප්ලෑන් වල මේකේ voice 12500ක් තියෙනවා කියලා සඳහන් කරලා තිබ්බට මට එච්චර voice ප්‍රමාණයක් මේක බලා ගන්න පුළුවන් වුණේ නැහැ. කොහොම හරි තියෙන voice ටික අපේ වැඩවලට හොඳටම ඇති. ඔයාලට මේ icon එකෙන් මේ voice වල sample එකක් play කරලා බලලා voice එකක් තෝරගන්න පුළුවන්. Up already, thank goodness. I've a full day planned. මම මෙන්න මේ සාරා කියන voice එකම තෝරගන්නවා. ඔයාට සරලවම ඔයාට ඕන ටෙක්ස්ට් එක මෙතන ටයිප් කරගෙන generate speech කියන එක උඩ ක්ලික් කරන්න පුළුවන්. ඔයාට ඕන නම් මෙතන example text එකකුත් දීලා තියෙනවා. මම ඒ ටෙක්ස්ට් එකක්ම ගන්නම්. ඔයාලට පේනවා ඇති ඒ ටෙක්ස්ට් එක මෙතනට add වුණා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ generate speech කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ speech එක ඔටෝම generate වෙනවා. Once upon a time in a magical forest there lived a little fairy named Rosie. ඔයාට බැරි වෙලාවත් මේ voice එකේ speed එක වැඩි හෝ අඩුයි කියලා හිතුනොත් මෙන්න මෙතනින් ඔයා speed එක වෙනස් කරලා ඉවර වෙලා regenerate කියන එක දෙන්න. එතකොට ඔයා select කරපු speed එකට මේක ආයෙත් generate වෙනවා. Once upon a time in a magical forest there lived. ඉතින් අපිට මෙන්න මෙච්චර කරන්න තියෙන මේ text to speech එක හදාගන්න ඔයාලට මෙන්න මෙතන download icon එක select කරලා ඉවරලා මේක download කරගන්න පුළුවන්. ඉතින් අද මෙච්චරයි වීඩියෝ එක. ඔයාලට මොකද හිතුනේ? අනිවාර්යයෙන්ම ඔයාලට හිතුන දේ පල්ලෙහෙන් කමෙන්ට් කරන් යන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකට subscribersලා 1000 සම්පූර්ණ වෙන තවත් subscribersලා 50ක වගේ ප්‍රමාණයක් තමයි ඕන වෙන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම subscribe කරන් යන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමි මම අදට සමු ගන්නවා. ආයුබෝවන්.